මිද්දෙනිය පුරාණ මහා විහාරස්ථ ශ්‍රී සුමංගල දහම් පාසල වසර දෙකකට වරක් පවත්වනු ලබන ශ්‍රී සුමංගලාභිනන්දන ත්‍යාග සහ සහතිකපත් ප්‍රදානෝත්සවය සමස්ත ලංකා ශාසනාරක්ෂක බල මණ්ඩලයේ ගරු ලේකකාධිකාරී ලෝක තරුණ බෞද්ධ සංඝ සභාවේ මහලේකම් අතිපූජ්‍ය මුගුණවෙල අනුරුද්ධ නායක ස්වාමීන් වහන්සේ ප්‍රධාන අනිකුත් නායක මාහිමිපාණන් වහන්සේලා සහ මධ්‍යම පළාත් භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති ලලිත් එස් පතිනායක මැතිතුන් ප්‍රධානත්වයෙන් සම්භාවනීය ආරාධිත අමුත්තන් රැසකගේ සහභාගීත්වයෙන් 2026 ජූනි මස 20 වන දින පැවැත්වේ. එදින පස්වරු 5ට ආරම්භ වන උත්සව සභාව අප දහම් පාසලේ දුවා දරුවන්ගේ විවිධ දක්ෂතා විදහා දක්වමින් නර්තනයෙන්, රංගනයෙන් සහ ගායනයෙන් විචිත්‍රවත් වනු ඇත. ශ්‍රී සුමංගලාභිනන්දන මෙම මහෝත්සවය දකින්න, බලන්න, විඳින්න. 2026 ජූනි මස 20 වන දින සවස 5ට මිද්දෙනිය පුරාණ මහා විහාරස්ථානයට පැමිණෙන ලෙස ඔබ සැමට ආරාධනා.